මොකද කොළුවෝ මේ උදැහැන එක්කම මගේ ගෙදර මේ පැත්ත ඇවිත් තියෙන්නේ. මේ බොල මං තෝ මගෙන් උදැහෙන් දැක්කම තුව කොටාගෙන ගෙදර තියෙන බඩු ටික මේ මගේ මල්ලට දාලා තියෙනවා. ඒ මොන අහවල් එකකටද කොළුවෝ? තෝ බොල මේ තෝ මට කියනවා මුකුණු හොරක් අහන්න ඔය හදන්නේ. දීපිය බඩු ටික. හරි ඈ මං උඹ ගැන බලා ගන්නකො තුට්ටක් දෙනවා දීමක් තුන් යන්න. ඒ මේ මේ මාමකාරයා නම් අපට බයක් නෑ වගේ බං. එහෙම වෙන්නේ කොහොමද යකෝ මං බලා ගන්නකෝ ඔය යකා ගැන. ආ උඹ එනවා මාත් එක්ක ගහගන්න ආ වරෙන්කෝ බලන්න. මූ ගුටි කන්න ඉස්සෙල්ලා මං ටක් ගාලා මෙතනින් මාරු වෙන්න ඕනේ. නැත්නම් මට තමා පළවෙනි පාර වැදෙන්නේ. මොකද ඉතින් මං ඉස්සරහින් ඉන්නේ. ඒ යෝ උඹ අනේ නිකන් පලයන් පොඩි එකෝ යන්න. ආව මෙතන මාත් එක්ක ගහගන්න දෙන්න එකයි තුර දැනගනින් බල්ලා.